Welcome to Capital One Academy. අද වීඩියෝ එකේදී කතා කරන්නේ YouTube කරන ඔයාලට ඉතාමත් වැදගත් වෙන වීඩියෝ එකක් සහ ගොඩක් අය මගෙන් අහලා තිබ්බා කොහොමද අපි YouTube වීඩියෝ එකක් SEO කරගන්නේ කොහොමද කියලා. එතකොට මේ SEO කරගන්නවා කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපේ YouTube වීඩියෝ එක search ranking වලින් උඩට ගේන එකට තමයි අපි කියන්නේ SEO කියලා. ඒ කියන්නේ සාමාන්‍ය search engine optimizer කියලා තමයි අපි ඔය SEO එකට කියන්නේ. එතකොට දැන් සාමාන්‍යයෙන් අපිට ඔය YouTube SEO එක කරද්දී අපිට extension අවශ්‍ය වෙනවා. සාමාන්‍ය famous extension එකක් තමයි මේ TubeBuddy කියන extension එක. එතකොට මම අද ඔයාලට මේ වීඩියෝ එකේදී කියලා දෙන්නේ මේ TubeBuddy කියන extension එක කොහොමද ඔයාලා install කරගන්නේ. ඒ වගේම තමයි මේ extension එකේ මොන වගේ දේවල්ද අපිට ලැබෙන්නේ කියලා තමයි මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඒ වගේම තමයි මේ TubeBuddy කියන extension එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලට මගේ තියෙන link එකෙන් ගියොත් ගොඩාක් ලොකු benefits free benefits ගොඩක් ලබා ගන්න හැකියාවකුත් තියෙනවා. නැත්නම් ඔයාලට Google එකෙන් search කරලා ගිහිල්ලා normal account එකක් හදා ගන්නත් පුළුවන්. නැත්නම් අපේ description එකේ තියෙන link එකෙන් ගිහිල්ලත් ඔයාලට මේ වැඩේ කරගන්න හැකියාවක් තියෙනවා. අපි එහෙනම් බලමු කොහොමද අපි මේ වැඩේ කරන්න කියලා. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් මේකෙන් අපි මොන වගේ දේවල්ද බලන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ වීඩියෝස් කොහොමද අපි රෑන්ක් කරගන්න කියලා අපි ඉස්සරහදී කතා කරමු. හරි. ඉස්සෙල්ලම ඔයාලට මෙතනදී ඔයාලට පුළුවන් TubeBuddy කියලා සර්ච් කරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් මගේ තියෙන description එකේ තියෙන link එකෙන් ඔයාලට ගිහිල්ලා free benefits ගොඩක් ඔයාලට ලබා ගන්න පුළුවන් ඒ link එකෙන් ගියොත්. හරි. මම මෙතනින් දැනට TubeBuddy කියලා සර්ච් කරගන්නම්. සර්ච් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති යටට ගියාට පස්සේ තියෙනවා TubeBuddy number 1 extension for YouTube creators කියලා තියෙනවා. ඒතකොට ඔයාලට පුළුවන් මෙන්න මේක ක්ලික් කරගන්න හැකියාවක් තියෙනවා. ඊළඟට මම මෙතනදී install free now කියන එක ක්ලික් කරගන්නවා. මේ extension එක ඇත්තටම free තමයි තියෙන්නේ. මේක ඔයාලට free use කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේකේ paid subscription එකකුත් තියෙනවා. එතකොට අපි බලමු paid subscription එකේ අපිට තියෙන benefits මොනවාද කියලා. එතකොට දැන් සාමාන්‍ය user කෙනෙක්ට මේකේ free එකත් හොඳටම ප්‍රමාණවත් වෙනවා. එතකොට සාමාන්‍ය ටිකක් ඔයාට YouTube එකෙන් earning එකක් එද්දී ඒ කියන්නේ ඔයා monetize on කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේකේ paid version එකක් භාවිතා කරන්නත් හැකියාවක් තියෙනවා. හරි. මෙතනදී අපි install free now කියන එක මම මෙතනදී ක්ලික් කරගන්නවා. ඊළඟට අපේ Chrome extension වලට යනවා. ඊළඟට අපි මෙතනදී add to Chrome කියන එක දුන්නාට පස්සේ මෙතනදී add extension කියලා එනවා. එතකොට අපි මේ add extension කියන එක ක්ලික් කරගත්තට පස්සේ මේක ඔයාලට පේනවා ඇති යටින් install වෙනවා. install වුණාට පස්සේ විනාඩි කිහිපයක් ගිහිල්ලා ඉවර වෙලා මේක ඔයාගේ extension tab එකට මේ TubeBuddy කියන එක join වෙනවා. හරි. එතකොට දැන් මේක install වෙලා ඉවරයි. ඊළඟට TubeBuddy කියන එක open වුණා. ඊළඟට අපි මෙතනදී ඔයාලට ඊළඟට එන interface එක තමයි මේක. එතකොට දැන් ඔයා හැම වෙලාවෙම මේ TubeBuddy කියන එක install කරගද්දී ඔයාගේ YouTube channel එක තියෙන browser එක භාවිතා කරන්න. ඒ කියන්නේ ඔයාගේ මේක අපිට භාවිතා කරන්න පුළුවන් Chrome කියන browser එකේ භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට Firefox කියන browser එකේ අපිට මේක භාවිතා කරන්නත් හැකියාව තියෙනවා. ඒතකොට හොඳට මතක තියාගන්න ඔයාගේ YouTube channel එක අනිවාර්යයෙන්ම තියෙන browser එක ඔයා මේක සඳහා භාවිතා කරන්න අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. හරි. ඊළඟට මෙතනදී අපි account එකක් හදා ගන්න ඕනේ. ඊළඟට අපිට පුළුවන් මේ sign up කියන button එක click කරගන්න. sign up කියන button එක click කරගත්තට පස්සේ අපිට මෙයාලගේ terms and conditions වලට agree කරන්න සිද්ධ වෙනවා. මේ දෙකටම tick දෙකක් දාගන්න ඕනි. ඊළඟට අපිට පුළුවන් sign in with Google කියන එක click කරගන්න හැකියාවක් තියෙනවා. ඊළඟට මම මේක තමයි මගේ YouTube channel එක හදපු email address එක. එතකොට මම කලින් videos කරලා තියෙනවා කොහොමද අපි YouTube channel එකක් හදන්නේ. ඒ වගේම තමයි අපි YouTube channel එකේ settings කොහොමද හදාගන්නේ කියලා මම දැනට videos දෙකක් කරලා තියෙනවා. එතකොට මේක තමයි අපේ තුන්වෙනි වීඩියෝ එක වෙන්නේ. හරි. ඊළඟට මම මෙතනින් මගේ Gmail එක select කරගන්නම්. හරි. ඒක select කරගත්තට පස්සේ මේක මේ විදිහට load වෙනවා. load වුණාට පස්සේ මෙතනදී ඔයාලට YouTube වීඩියෝ එකක් බලා ගන්න හැකියාවක් තියෙනවා TubeBuddy ගැන. එතකොට මෙතනදී සාමාන්‍යයෙන් survey එකක්, ඒ කියන්නේ tutorial එකක් වගේ එකක් තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් ඉස්සෙල්ලම පටන් ගත්ත ගමන්ම ඔයාලට මෙතන
දේවල් ටික බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊළඟට මෙතනදී welcome to TubeBuddy කියලා තියෙනවා. ඊළඟට ඔයාලට පුළුවන් ඔයාගේ channel එක මෙතනින් ඇඩ් කරන්නත් හැකියාවක් තියෙනවා. නැත්නම් ඔයාලට YouTube එකට ගිහිල්ලා මේ channel එක ඇඩ් කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින්ම YouTube channel එක ඔයාගේ ඇඩ් කරගන්න. මම මෙතනින් දැනට add channel කියන එක දෙන්න. add channel කියන එක දුන්නාට පස්සේ අපිට ආයේ අපේ Google account එක select කරගන්න වෙනවා. ඊළඟට මෙතනදී අපේ මේකට අපි permission දෙන්න ඕනි. අපේ YouTube channel එකේ තියෙන analytics reports ඒ වගේ දේවල් මේකේ read කරන්න අවශ්‍ය වෙනවා. එතකොට මෙයාලට ඒකට අපි allow කියන එක දෙන්න හැකියාවක් මේක අනිවාර්යයෙන්ම අපි දෙන්න ඕනි. එතකොට තමයි අපිට analytics ඒ දේවල් ටික බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. හරි. ඊළඟට දැන් මෙතනදී අපි තාම ලයිසන් එකක් දාගෙන නැහැ. අපිට ඕන නම් මේක ස්ටාර්ටර් කියන එකේ තමයි තියෙන්නේ. අපිට මේක අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. ඉස්සෙල්ලා අපි YouTube එකට ගිහිල්ලා යමු. හරි. අපේ YouTube channel එකට අපි යමු. කලින් අපි හදාගත්තා. හරි. දැන් ඔයාලා ওই විදිහට extension එක install කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. මෙන්න මෙතනින් TubeBuddy icon එක තියෙනවා. මේ තියෙන්නේ මෙතන TubeBuddy icon එක තියෙන්නේ. මේ icon එක click කරගත්තට පස්සේ මෙතනදී ඔයාගේ YouTube channel එකේ license එක starter කියලා ඇත්තේ. අපි මේක තාම upgrade කරලා නැති නිසා ඔයාගේ YouTube channel එකේ නම ඒ දේවල් ටික ඔයාට බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට මේ tools වලට ගියාට පස්සේ මම මේ tools ගැන ඉස්සරහ වීඩියෝ එකකදී වෙනම කතා කරනවා. මම එතකොට අද වීඩියෝ එකේදී කතා කරන්නේ මේක install කරගන්නේ කොහොමද? ඒ වගේම තමයි මෙතනදී අපිට SEO එකට අවශ්‍ය වෙන දේවල් මොනවාද අපිට මේකේ තියෙන්නේ කියලා තමයි අපිට බලා ගන්න අවශ්‍ය වෙන්නේ අද වීඩියෝ එකේදී. එතකොට අපි මේ දේවල් ගැන තමයි අද වීඩියෝ එකේදී කතා කරන්නේ. එතකොට මෙතනදී ඉස්සෙල්ලාම තියෙනවා keyword explorer එක. එතකොට දැන් සාමාන්‍යයෙන් අපිට YouTube channel YouTube වීඩියෝ එකක් optimize කරගද්දි අපිට අනිවාර්යයෙන්ම YouTube channel එකක් optimize කරගද්දි අනිවාර්යයෙන්ම keywords වැදගත් වෙනවා. මොකද සාමාන්‍යයෙන් ඔයා වුණත් YouTube එකේ ගිහිල්ලා search කරන්නේ keyword එකක්. ඒකට අපි කියනවා keyword එකක් කියලා. එතකොට අපි මෙතනදී trend වෙන keywords ඒ කියන්නේ ගොඩක් අය search කරන keywords ඒ වගේ ගොඩක් දේවල් අපිට මේකේ keyword explorer එකෙන් හොයාගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි click magnet කියන එක ඒකේ තියෙනවා අපිට සාමාන්‍යයෙන් audience ඒ කියන්නේ audience එකක් සාමාන්‍යයෙන් මෙයාලගේ AI වලින් මෙයාලා detect කරලා මේකෙදි eye catching thumbnails වලින් ඒ කියන්නේ සාමාන්‍යයෙන් click කරන වද නැද්ද කොහොමද මේකේ ඒ දේවල් ටික අපිට මේ click magnet එකෙන් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ thumbnail generator එකක් තියෙනවා. අපිට ඕන නම් අපේ වීඩියෝ එකේ කැලි අරගෙනම අපිට edit කරන්නත් හැකියාවක් තියෙනවා මේ thumbnail generator එක use කරලා. ඒ වගේම තමයි ඔයාගේ channel එකේ health report එක තියෙනවා. ඒ වගේම තමයි video AB testing මේවා ගැන මම ඉස්සරහදී වෙනම කතා කරනවා. ඒ වගේම තමයි bulk processing තියෙනවා. ඒ කියන්නේ videos ගොඩක් එකපාර වාට upload කරන්න අවශ්‍ය නම් ඒ වගේම තමයි කෝපා කියන අප්ඩේට් එක තියෙනවා. kidsලට ආපු අප්ඩේට් එක මීට අවුරුද්දකට එකමාරකට කලින් මේ අප්ඩේට් එක ආවේ. ඒ වගේම තමයි comment moderation ඒ වගේම තමයි අපි best practices check ඒ ඔක්කොම tools ටික video analytics ඒ වගේ දේවල් ටික අපිට මෙතනදී බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට දැන් සාමාන්‍ය free user කෙනෙක්ට ඒ කියන්නේ දැන් මේකේ upgrade version එක භාවිතා කරන්නේ නැති කෙනෙක්ට මෙන්න මේක භාවිතා කරන්න පුළුවන්. video analytics ඒ ටික බලා ගන්න පුළුවන්. best practices එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි thumbnail generator එක use කරන්න පුළුවන්. ඒ වගේම තමයි keyword explorer එක use කරන්න පුළුවන්. මේක free user කෙනෙක්ට මේ දේවල් ටික use කරන්න හැකියාවක් තියෙනවා. ඊළඟට අපි බලමු මේකේ paid license එකේ මොනවද තියෙන්නේ කියලා. ඊළඟට අපි මෙතනදී upgrade now කියන එක දෙමු. upgrade now කියන එක දුන්නාට පස්සේ මෙතනදී අපි upgrade කරාට පස්සේ දැන් අපි ගාව තියෙන්නේ starter license එක තමයි තියෙන්නේ. එතකොට දැන් සාමාන්‍යයෙන් අපි මේක බලමු මේකේ pricing page එකට ගිහිල්ලා price එකයි ඒ දේවල් ටික බලමු. හරි. ඊළඟට දැන් සාමාන්‍යයෙන් අපි මෙතනදී අපිට මේක yearly ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි monthly ගන්නත් පුළුවන්. එතකොට අපිට සාමාන්‍යයෙන් pro එක ගත්තට පස්සේ දැන් සාමාන්‍යයෙන් අපිට pro එක ගත්තට පස්සේ ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් මුලින්ම YouTube පටන් ගන්න කෙනෙක්ට මේ pro version එක හොඳටම ප්‍රමාණවත්.
එතකොට ඒ වගේම තමයි ඔයාලට සබස්ක්‍රයිබර්ස්ලා 1000කට අඩුයි නම් මේකේ 50% ඕෆ් එකක් ගන්න හැකියාවක් තියෙනවා. මේ කූපන් කෝඩ් එක කොපි කරලා අරගෙන ඔයාලට ඒක පේමන්ට් එක කරද්දි පේස්ට් කරන්න තමයි තියෙන්නේ. ඊළඟට ලෙජන්ඩ් එක තියෙනවා. ලෙජන්ඩ් එකේ ප්‍රයිස් එක $26.50ක් වෙනවා. ප්‍රෝ එකේ version ප්‍රෝ එකේ ප්‍රයිස් එක $3.50ක් තමයි වෙන්නේ. එතකොට එන්ටර්ප්‍රයිසස් එකේ අපි ගන්නවා නම් ඒකේ ඩිමෝ version එකක් ඉස්සෙල්ලම අරගෙන තමයි අපි රික්වෙස්ට් කරන්න ඕනි. හරි මෙතනදී දැන් ප්‍රෝ එක ඔයාලට සිලෙක්ට් කරගන්න ඕන නම් මෙතනදී ඔයාලට ප්‍රෝ එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙතනදී අර තියෙන කූපන් කෝඩ් එක මෙතනදී ඇප්ලයි කරාට පස්සේ මෙතනදී අර ඩිස්කවුන්ට් එක හම්බෙනවා සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණය අඩු නිසා. එතකොට ඔයාලට මේ වගේ මුදලකට ඔයාලට ගන්න හැකියාවක් තියෙනවා monthly. අපි බලමුකෝ ඩොලර් රේට් එකත් එක්ක කොහොමද වෙන්නේ කියලා. හරි. එතකොට සාමාන්‍යයෙන් මෙතන අපිට යන ප්‍රයිස් එක තමයි 1.75ක් තමයි යන්නේ. හරි. එතකොට සාමාන්‍යයෙන් ඔයාලට මාසෙකට රුපියල් 600කට කිට්ටු වෙන ගාණක් තමයි මේකෙදි මේ සබ්ස්ක්‍රිප්ෂන් එකට monthly ඔයාලට යන්නේ. එතකොට මෙතනදී ඔයාලගේ country එක, address එක, city එක, state එක, zip code එක, card number එක, ඒ දේවල් ටික මේවා කරලා ඔයාලට පුළුවන් මේකේ access එක ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඔයාලට මේක upgrade කරගන්න අවශ්‍ය වෙනවා නම්. එතකොට අප්ග්‍රේඩ් කරන්නේ නැතුව අර මං කියපු දේවල් ටික ඔයාලට භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. keyword explorer එක ඒ වගේම තමයි ඔයාලට video analytics ඒ වගේ දේවල් ටික බලා ගන්න හැකියාවක් තියෙනවා. දැන් බලමුකෝ මේ video analytics එක අපි බලමු. දැන් සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් ගමු ටිකක් ට්‍රෙන්ඩ් වෙන. දැන් සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් ගත්තට පස්සේ මම මේ වීඩියෝ එක පෝස්ට් කරගන්නම්. එතකොට අපිට සාමාන්‍යයෙන් මේ වීඩියෝ එක පැත්තෙන් ටිකක් වෙලා ගිහිල්ලා මේකේ පැත්තෙන් අපිට ලෝඩ් වෙනවා මේ වීඩියෝ එක කෙනා යූස් කරලා තියෙන ටැග්ස් ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ටැග්ස් රෑන්ක් කරලා තියෙන විදිහ ඒ හැම දෙයක්ම අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි එයාගේ channel එකේ විස්තර ටිකත් අපිට බලා ගන්න පුළුවන්. ටැග්ස් කීයක් රෑන්ක් වෙලා තියෙනවද? SEO එක කොහොමද? SEO score එක කොහොමද? ඒ වගේම තමයි total views, comments, likes ඒ හැම දෙයක්ම අපිට මෙතනින් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒකට සාමාන්‍යයෙන් අපිට SEO කරද්දී අනිවාර්යයෙන්ම මේ keyword ranking ඒ වගේ දේවල් ගොඩක්ම විදිහට වැදගත් වෙනවා. එතකොට අපි ඒක නිසා තමයි මේ tool එක use කරන්නේ. අපිට මේ වගේ තව tools තියෙනවා. එතකොට අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ මේ TubeBuddy කියන tool එක. එතකොට මේ tool එකෙන් ඔයාට එන views ප්‍රමාණය වැඩි කරගන්නත් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලගේ අලුතෙන් පටන් ගත්ත YouTube channel එක ගොඩක්ම විදිහට views එන්නේ නැත්නම් subscribersලා එන්නේ නැත්නම් ඔයාලට මේක ගොඩක්ම විදිහට වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා මේ TubeBuddy කියන extension එක use කරලා. මොකද අපි වීඩියෝ එකකට හරි trending keywords ඒ කියන්නේ අපි keywords rank කරලා හොඳ winning title එකක් සහ හොඳ thumbnail එකක් use කරොත් අනිවාර්යයෙන්ම අපේ වීඩියෝස් අනිවාර්යයෙන්ම කට්ටිය බලනවා. ඒක නිසා ඔයාලට මේ දේවල් ටික උපයෝගී කරගෙන ඔයාලගේ channel එක ගොඩ ගන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා ඕනම channel එකක් පටන් ගත්ත මාස 3 කොහොමත් අමාරුයි. ඊට පස්සේ මොකද කාලයක් යනවා channel එකක් grow වෙන්න. මොකද මෙයාලගේ algorithm එක දැනගන්න ඕනි ඔයා මොන වගේ වීඩියෝස් හදන කෙනෙක්ද. එතකොට ඔයාගේ වීඩියෝස් ටික මොන වගේ අයටද පෙන්වන්න ඕනි. එතකොට එතන ගොඩක් ලොකු ස්ටෝරි එකක් තියෙනවා. ඒක නිසා ඔයා දාන පළවෙනි වීඩියෝ එකට කොහොමත් views එන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ඔයා මාස 3ක් අමාරුවෙන් ඕක ඇදගෙන යන්න. එතකොට ඔයාටම තේරෙයි views එන විදිහ subscribersලා එන විදිහ. එතකොට ওই විදිහට ඔයාට මේ practices ටික අරගෙන ඔයාලට ඔයාලගේ channel එක ගොඩ ගන්න හැකියාවක් තියෙනවා. එතකොට මට අද වීඩියෝ එකේදී ඔයාලත් එක්ක කතා කරන්න ඕනේ උනේ මේ extension එක කොහොමද install කරන්නේ කියලා අද වීඩියෝ එකේදී මට කතා කරන්න අවශ්‍ය වුණේ. ඒ වගේම තමයි මේක subscription එකක් කොහොමද ගන්නෙ ඒ දේවල් ටික තමයි අද වීඩියෝ එකේදී මට කතා කරන්න අවශ්‍ය වුණේ. එතකොට මේක අපේ SEO වීඩියෝ එකට කලින් මම වීඩියෝස් දෙකක් කරනවා. මේක පළවෙනි වීඩියෝ එක. ඊට පස්සේ මම තව එක්ස්ටෙන්ෂන් එකක් ගැන කතා කරනවා. එතකොට අපි මේ එක්ස්ටෙන්ෂන් දෙකම උපයෝගී කරගෙන අපි බලමු ඉස්සරහට කොහොමද අපේ YouTube වීඩියෝ එකක් අපි SEO
හරියට කරගන්න කියලා. ඒ කියන්නේ හොඳට Google එකේ සහ YouTube එකේ අපේ වීඩියෝස් රෑන්ක් කරගන්නේ කොහොමද කියලා අපි ඉස්සරහදී කතා කරමු. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉස්සරහදී මුණ ගැහෙමු. එන හැමෝටම ජය වේවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.